ජීවන් හරි ආදරේ යොයාට ආලවන් තියමන්ගේ වගේ මංලගේ ගේ අන්නගේ වටේ සුබ දවසක් කියලා මගේ යාළුවෝ හැමෝම පිළිගන්නවා SL editing with Tech YouTube නාලිකාවට. අදත් සුපිරි වීඩියෝ එකකින් ඉන්න කරගෙන මම ආවා ඔයාලා ගාවට. හරි අපි ගිහින් බලමු දැන් වීඩියෝ එකට. ඔයාලා මුලින්ම මම මේ description එකේ දාලා තියෙන මේ TikTok link එක touch කරලා මෙන්න මේ වීඩියෝ එක තියෙන තැනට එන්න. මෙන්න මෙතනට ආවට පස්සේ ඔයාලා මෙන්න මේ පල්ලෙහා තියෙන share button එක උඩ එක සැරයක් ඔයාලා touch කරගන්න. එහෙම touch කරගත්තාට පස්සේ මෙන්න මේ වගේ එකක් එයි. මේකේ මේ save video කියන එක දීලා ඔයාලා මේ වීඩියෝ එක ඔයාලගේ ෆෝන් එකට save කරගන්න. එහෙම save කරගත්තට පස්සේ ඔයාලට මේක උඩ පේනවා CapCut free video editor කියලා CapCut link එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ඔයාලා touch කරගන්න. ඊට පස්සේ මේ use template in CapCut කියන එක උඩ ඔයාලා touch කරගන්න. එහෙම touch කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තැනකට ඔයාලා එයි. මෙතන ඔයාලට මේ පල්ලෙහා පේනවා use template කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් touch කරගන්න. එහෙම ටච් කරගත්තාම මේ විදිහට ඔයාලගේ ෆෝන් එකේ ගැලරි ඕපන් වෙයි. මෙතන ඔයාලා මෙතන එහා පැත්තේ ෆොටෝස් කියන එක දීලා ඔයාලට දැන් මේ වීඩියෝ එක හදන්න ඕන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. ඔයාලා සිලෙක්ට් කරගන්න එක ෆොටෝ එක මෙතන ටිප් තුනටම සිලෙක්ට් වෙනවා. හරි ඊට පස්සේ ඔයාලා මේ විදිහට next කියන එක දෙන්න. එහෙම දුන්නාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එයි. මෙතනට ආවට පස්සේ ඔයාලට පුළුවන් මේ ක්ලිප් එකක් උඩ ටච් කරලා මේ crop කියන එක දීලා ඔයාලට ඕන ගන්නට මේ ෆොටෝ එක හදාගන්න. crop කරගන්න. හරි මම මෙහෙම කන්ෆර්ම් දීලා ඒක මොනවා කරගන්න. ඔයාලට මේ ක්ලිප් තුන මෙහෙම කරගන්න පුළුවන්. හරි මම දැන් මේ උඩ එක්ස්පෝර්ට් කියන එක දීලා මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. මෙතනින් මේ එක්ස්පෝර්ට් without watermark කියන එක උඩ ඔයාලා ටච් කරගන්න. එහෙම ටච් කරගත්තාම මෙන්න මේ විදිහට වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙන්න පටන් ගන්නවා. ටික වෙලාවක් යනවා මේක මේ විදිහට එක්ස්පෝර්ට් වෙන්න. මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙච්ච ගමන් ඔයාලගේ TikTok app එක ඕපන් වෙලා TikTok එකට යයි. එතකොට ඔයාලගේ ෆෝන් එකේ බෑක් බටන් එක ඔබලා අනිවාර්යෙන් බෑක් වෙන්න. මෙන්න මේ විදිහට දැන් ඔයාලට පේනවා ඇති. මේ විදිහට TikTok එකට යනවා. ඔයාලගේ ෆෝන් එකේ බෑක් බටන් එක ඔබලා මේ විදිහට බෑක් වෙන්න. එහෙන් බෑක් වෙලා ඔයාලගේ ෆෝන් එකේ හෝම් ස්ක්‍රීන් එකට එන්න. එහෙම ඇවිල්ලා ඔයාලා දැන් මෙතනින් ඔයාලා CapCut app එක ඕපන් කරගන්න. මම මේ විදිහට මම CapCut app එක ඕපන් කරගන්නවා. එහෙම ඕපන් කරගෙන ඉවරලා ඔයාලා මෙන්න මේ new project කියන කොට එක සැරයක් ටච් කරගන්න. එහෙම ටච් කරාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ වීඩියෝ ෆොටෝ ටික පෙන්නයි. ඔයාලා මෙතනින් දැන් ඔයාලා හදාගත්තු වීඩියෝ එක මෙතනින් තෝරගන්න. මම මේ විදිහට දැන් එක්ස්පෝර්ට් කරගත්තු වීඩියෝ එක මෙතනින් මෙහෙම තෝරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ඇඩ් කියන බටන් එක දීලා වීඩියෝ එක ඇඩ් කරගන්නවා. ඔයාලත් ඒ විදිහටම කරගන්න. හරි මම දැන් මේ විදිහට වීඩියෝ එක පොඩ්ඩක් මෙහෙම පැත්තට ඇදලා වීඩියෝ උඩ එක සැරයක් ටච් කරගන්නවා. එහෙම ටච් කරගත්තාම මේ විදිහට යටින් බාරයක් එනවා. ඒකේ මේ වොලියුම් කියන එක දීලා ඒක බිඳුවට මම දාගන්නවා. ඊට පස්සේ මේ හරිය ලකුණු දිනනවා. එතකොට මේකේ වොලියුම් එක නැති වෙලා යනවා. ඒ කියන්නේ වොලියුම් එක ඇහෙන්නේ නැතු වෙනවා. ඊට පස්සේ මෙන්න මේ ඔඩියෝ කියන එක දීලා මේ සවුන්ඩ් කියන එකට ගිහිල්ලා මෙන්න මේ වගේ තැනකට එයි. මේ වගේ තැනකට ආපුවාම ඔයාලට මෙතන පේනවා මේ ෆයිල් වගේ එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් extract sound from video කියන උඩ එක සැරයක් ටච් කරගන්න. එහෙම ටච් කරගෙන ඉවරලා ඔයාලා මම වීඩියෝ එක මුලදී ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න කියපු වීඩියෝ එක මෙතනින් හොයාගන්න. මම මේ විදිහට මුලින් ඩවුන්ලෝඩ් කරගත්තු වීඩියෝ එක ගැලරියෙන් හොයාගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා මෙතන පල්ලා පේනවා ඇඩ් කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. එහෙම ටච් කරගත්තට පස්සේ ඒ සවුන්ඩ් එක මෙතනට ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලා මේ ප්ලස් මාක් එක ඔබලා ඒ සවුන්ඩ් එක වීඩියෝ එකට ඇඩ් කරගන්න. හරි මම දැන් මේ සවුන්ඩ් එක මේ වීඩියෝ එකට ඇඩ් කරගත්තා. ඔයාලත් මේ මං කරපු විදිහට මේ පිළිවෙලටම කරගන්න එක තැනක්වත් මිස් කරගන්න එපා. හරි ඊට පස්සේ දැන් මම මේ විදිහට වීඩියෝ එකට සවුන්ඩ් එකක් දාලා ඉවරයි. ඒ කියන්නේ අපි දැන් මේ වීඩියෝ එක හදලා ඉවරයි. ඊළඟට තියෙන අපිට මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. ඔයාලට මෙතන උඩ පේනවා වීඩියෝ එක උඩ උඩට ඊතලයක් ගහලා ඒකෙන් තමයි මේ CapCut එකේ වීඩියෝ එක්ස්පෝර්ට් කරන්නේ. එතන එහා පැත්තේ ඔයාලට පේනවා මෙතන මම ඔයාලට මීට කලින් ඔයාලට කිව්වෙත් නෑ P720 කියලා එකක්. ඒ තමයි මේ වීඩියෝ එකේ රිසොලූෂන් එක. ඒ කියන්නේ මේකේ quality එක කොච්චරක් තියෙනවද කියලා අපි P720 එක්ම තමයි එක්ස්පෝර්ට් කරගන්නේ. මම මේ විදිහට ඊතලේ දීලා මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. අද මම ඔයාලට මේ අරන් ආපු වීඩියෝ ගොඩක් ගර්ල්ස් ලගේ ෆොටෝ දාලා හදන්න පුළුවන් ටෙම්ප්ලේට් එකක්. ඉතින් ඔයාලගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් නැත්නම් ගර්ල්ස් ලාට තමන්ගේ ෆොටෝ දාලා හදා ගන්න පුළුවන් සුපිරිම වීඩියෝ හදා ගන්න පුළුවන් ටෙම්ප්ලේට් එකක් තමයි මම අරන් ආවේ. අද වීඩියෝ එක ගැන ඔයාලා මොකද හිතන්නේ? අනිවාර්යෙන් වීඩියෝ එක ගැන ඔයාලා කමෙන්ට් එක පල්ලෙහෙන් දාගෙන යන්න. ඒ වගේම අපේ channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක සෙට් වෙන්න. තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එඩිටින් එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින්
මම සමුගන්නවා ඔයාලා හැමෝටම සුබ දවසක්.